Welcome to our Aquageeks channel. අද අපි මේ වීඩියෝ එකෙන් unbox කරන්න යන්නේ Samsung brand එකකින් එන mini canister filter එකක්. ඉතින් මේ canister filter එකේ box එක ගැන මුලින්ම කතා කරලා කිව්වොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ external filter එකක් විදිහට මේගොල්ලෝ මේක හඳුන්වා දීලා තියෙනවා. ඒ වගේම canister එකේ picture එකක්. මේකේ water cycle එක නිර්මාණය වෙන තාලේ water flow එක නිර්මාණය වෙන තාලේ අපිට මෙතන බලා ගන්න පුළුවන්. මේකේ model number එක HW603B විදිහට බලා ගන්න පුළුවන්. ඒ විදිහට ඉදිරිපස නිර්මාණය වෙලා තියෙනවා. අපි අනිත් පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ part to part details ටිකක්. ඒ කියන්නේ මේකේ සම්පූර්ණ parts ටික text කරලා අපිට තියෙනවා මේ table එකෙන් අපිට බලාගත හැකි මොනවාද මේ parts කියන එක. මේකේ ප්‍රධාන වශයෙන් motor එක, එතකොට මේකේ filter එක cover එක, ඒත් එක මේකේ sponge layers, sprays, ඒ වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන්. අපිට මෙතනදී බලා ගන්න පුළුවන් මේක tank එකකට කොහොමද fix කරන්නේ. අනිත් එක තමයි මේකේ හම්බෙන extra parts. ඒ කියන්නේ inlet, outlet parts හම්බෙන accessories ටික අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඒක මේකේ technical parameter table එක බලා ගන්න පුළුවන් පල්ලෙහෙන්. මේකේ power එක voltage එක සාමාන්‍ය ගුහස්ස විදුලි සැපයීමේ අගයක් තියෙන්නේ. මේකේ power එක 6 watt වෙනවා. ඒත් එක max height එක කියන්නේ filter එකක් tank එකත් අතර තියෙන max height එක distance එක බලා ගන්න පුළුවන් 0.85 meter. කියන්නේ pump එකට උඩරින්ම pump ගන්න පුළුවන් උස 0.85 meters විදිහට බලා ගන්න පුළුවන්. මේක output එක පැයකට ලීටර් 400ක් වගේ output එකක් තියෙනවා. ඒ කියන්නේ flow rate එකක් තියෙනවා. අපි අනිත් පැත්තට ගියොත් අපිට ඉදිරිපස වගේමයි කලින් අපි කතා කරපු පැත්ත වගේමයි වැඩි විශේෂත්වයක් නැහැ. අපිට මේ පැත්තට ගියාම මේකේ අපිට ඉන්ට්‍රොඩක්ෂන් එකක් දීලා දෙනවා පික්චර් වලින් පික්චර් ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. අපිට part to parts මේව රිමූව් කරගන්න ආකාරය පැහැදිලි රූප සටහනකින් අපිට පෙන්වලා දීලා තියෙනවා. මේක කොහොමද රිමූව් කරගන්නේ, මේක ක්ලීන් කරගන්න අවස්ථාවේදී මේක ඉතාමත් වැදගත් දෙයක්. ඒ තමයි මේකේ box එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන දේවල් ටික. අපි මේක unbox කරලා බලමු මොනවද මේකට හම්බෙන්නේ. අපිට මෙහෙම box එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේ විදිහට filter එක බලා ගන්න පුළුවන්. ඉතාමත් කුඩා filter එකක් විදිහට තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි කලින් කතා කරපු canister filters ඉතා විශාල ප්‍රමාණයේ ඒවා. නමුත් මේක ඉතාමත් කුඩා හොරබෝටි canister filter එකක් තමයි අද අපි මේ කතා කරන්න යන්නේ. අපිට බලාගත හැකි මේක අඩියක් වගේ උසක් තියෙන කුඩා filter එකක්. ඉතින් අපිට මෙතන බලා ගන්න පුළුවන් මේකේ motor එක එළියේ fix වෙන්නේ. අපිට clean කරගන්න ඉතාමත් පහසු විදිහට තමයි මේකේ motor එක fix වෙලා තියෙන්නේ. අපිට මේ හම්බෙලා තියෙන accessories ගැන අපි බලලා ඉමු. අපිට මෙතන user manual එක හම්බ වෙනවා. ඊට අමතරව අපිට බලාගත හැකි මේකේ හොඳ quality hose දෙකක් හම්බ වෙනවා. inlet outlet hoses දෙක. ඊට අමතරව තව පොඩි parts වර්ගයක් බලා ගන්න පුළුවන්. මේකේ flow rate control කරන්න පුළුවන් hose connector adapter එකක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට මෙතන packets දෙකකින් inlet outlet parts වෙන වෙනම බලා ගන්න පුළුවන්. මේකේ box එකේ අපි filter bucket එක ගැන කතා කරලා හිටියොත් අපිට ප්‍රධාන වශයෙන් මම කලින් කිව්වා මේකේ තියෙන මේ motor එක එළියේ fix වෙන්නේ. අනිත් canister filters වල උගක් වෙලාවට top එකේ තමයි motor එක fix වෙලා තිබ්බේ. නමුත් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් මේකේ motor එක එළියේ fix වෙන motor එකක් තියෙන්නේ. මේකේ input එක උඩින් අපිට බලා ගන්න පුළුවන් මේකේ output එක තමයි මේ motor එක through යන්නේ. ඉතින් මේකේ අපිට බලාගත හැකි clip හතරක් මේකේ head එකේ තියෙනවා. මේ head එකේ clip හතර මේ විදිහට remove අයින් කරගෙන අපිට පුළුවන් මේකේ top එක අයින් කරගන්න. මේ විදිහට අපිට පුළුවන් මේකේ සරල top එකක් මේකට හම්බ වෙන්නේ. මේකේ water seal එකක් තියෙනවා. හොඳ top එකක්. මේකේ වැඩි විශේෂයක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ මේ top එකට අමතරව. ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මෙතන මේ
ස්පොන්ච් එකක් ටොප් එකක් අතර ට්‍රේ එකක්. ඊට පස්සේ මේක අපිට සාමාන්‍ය ස්පොන්ච් ලේයර්ස් බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම මේ ස්පොන්ච් ලේයර් ඕඩර් එක ගැන කතා කරොත් අපිට පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේක ඇතුලේ ස්පොන්ච් ලේයර්ස් ටික නිර්මාණය සකස් වෙලා තියෙන්නේ. ඉතින් මේ ෆිල්ටර් ස්පොන්ච් ලේයර්ස් ගැන පැහැදිලි කිරීමක් කරොත් මෙතනින් ඉන්ලට් එකකින් එන වතුර මේ හાર્ඩ් පාටිකල් ෆිල්ටර් කරන ස්පොන්ච් ලේයර්ස් through ගිහිල්ලා ෆයිනලි මේ ලේයර් එකෙන් අපිට ස්මූත් පාටිකල්ස් ෆිල්ටර් වෙනවා වගේම ඩස්ටි පාටිකල්ස් මේ ෆිල්ටර් කොටන් එක through අපිට ෆිල්ටර් කරගන්න පුළුවන්. මේක තමයි මේක ෆිල්ටරේෂන් සිස්ටම් එකේ වෙන ලෙවල්ස් 4 ෆිල්ටර් ලේයර්ස් 4. ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් මේකේ පල්ලෙහා මට්ටමේ තව මේ වගේම ක්ලිප් එකක් තියෙනවා. මේක අතර මේ පරතරය සාමාන්‍යයෙන් අඟල් 1.5ක විතර ගැප් එකක් තියෙනවා. අපිට මේකට සෙරමික් රින්ස් බයෝ බෝල්ස් වගේ දේවල් යූස් කරලා කීපයක් යූස් කරලා අපිට පුළුවන් මේක ඇතුලේ නයිට්‍රිෆිකේෂන් සයිකල් එක ඉම්ප්‍රූව් කරගන්න. ඉතින් මේ තමයි මේක ඇතුලේ අන්තර්ගත වෙන දේවල් ටික. අතරම අපිට පුළුවන් මේකේ টොප් එකේ බොටම් එකේ දෙකේම මේ වගේ නයිට් ෆිල්ටර් මීඩියාස් යූස් කරලා දෙයක් කරගන්න මේකේ ෆිල්ටරේෂන් සිස්ටම් එක ඉම්ප්‍රූව් කරගන්න. ඉතින් මේ තමයි මේ ෆිල්ටරේෂන් සිස්ටම් එකේ ඇතුලේ වෙන දේවල් අපිට මෙතන බලා ගන්න පුළුවන්. මේ ඉන්ලට් අවුට්ලට් පාත් ටික අපි මේක ටැන්ක් එකට ෆික්ස් කරලා බලමු කොහොමද මේක ටැන්ක් එකට ෆික්ස් වෙන්නේ කියලා. ඉතින් මේක තව දෙයක් තමයි මේක ක්ලීනින් කරගන්න අවස්ථාවේදී අපිට පුළුවන් මෙතන මේ තියෙන නට් එක ෆුල් මේකේ මෝටර් එක සම්පූර්ණයෙන්ම එළියට ගන්න. අතන මේ මෝටර් එකේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට මේකේ සම්පූර්ණ මැග්නට් එක ඉම්පෙලර් එක මේ විදිහට රිමූව් කරගන්න පුළුවන්. ඉතින් මේවා ක්ලීන් කරගන්න ඉතාමත් පහසු විදිහට තමයි මේවා නිර්මාණය කරලා තියෙන්නේ. මේ විදිහට මේ මැග්නට් ඇක්සල් ඉම්පෙලර් හැම දෙයක්ම නිවැරදි ආකාරයට මේවා ඇතුළේ බ්‍රෂ් කරලා ක්ලීන් කරගත්තොත් මේවා දිගු කාලයක් හොඳ පර්ෆෝමන්ස් එකක් ඇතිව බලා ගන්න පුළුවන්. අපිට මේවා පාවිච්චි කරන්න පුළුවන්. මේක මුලින්ම টොප් එක ෆික්ස් කරගමු. මෙතන අපිට හම්බලා තියෙනවා අවුට්ලට් එකේ හෝසස් ටික. අපිට මේ අවුට්ලට් එකේ මේකේ ප්‍රධානම කාරණා දෙකක් තියෙනවා. මේකේ අපිට බලා ගන්න පුළුවන් අපිට වැඩි රේන්ජ් එකකින් වෝටර් ෆ්ලෝ කරන්න අවශ්‍ය නම් මෙතන අපිට බලාගත හැකි මේ විදිහේ අවුට්ලට් එකක්. තනි පොයින්ට් එකකින් වෝටර් ෆ්ලෝ කරගන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මේ ඉන්ලට් එකක් යූස් කරන්න. ඊට පස්සේ අපිට මෙතන තව කනෙක්ටර්ස් කීපයක් බලා ගන්න පුළුවන්. අපිට මේ විදිහට මේ ඉන්ලට් එක යූස් කරන්නත් හැකියාව තියෙනවා. ඊට අමතරව අපිට තව මේකේ අනිත් ඉන්ලට් එක අවශ්‍ය නම් අපිට ඒක මේ විදිහට අවුට්ලට් එක මේ විදිහට ෆික්ස් කරගන්නත් පුළුවන්. මේ තමයි මේකේ ෆිල්ටර් එකේ টොප් එකට ෆික්ස් වෙන මේක 360 රොටේට් කරන්න පුළුවන් පෝස් එකක් තමයි හම්බ වෙන්නේ. අපිට මෙතන බලාගන්න මේක ෆ්ලෝ රේට් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් වෑල් එකකුත් හම්බ වෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ අපේ අවුට්ලට් ඉන්ලට් එකේ ක්ලිප්ස් ටික. අපිට බලාගන්න පුළුවන් මේකේ අවුට්ලට් ඉන්ලට් කවර් එක ඒත් එක්ක මේ වගේම හෝස් කනෙක්ටර් කරන්න පාර්ට් එකක් වගේම මේ වගේ ටැන්ක් එකේ උස අණුව අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් පාර්ට් එකක් අපිට මෙහෙම බලා ගන්න පුළුවන්. ටැන්ක් එකේ උස අණුව එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන් හෝස් ඉන්ලට් එකක් හම්බ වෙනවා. ඉන්ලට් එක පාර්ට් එකකට ටැන්ක් එකේ උස අණුව තමයි තියෙන්නේ. මේ තියෙන හෝස් එක අපිට මේ රබර් හෝස් එක මේකට කනෙක්ට් කරගන්නකොට අවශ්‍ය වෙන පාර්ට් එක අපිට මෙතන බලා ගන්න පුළුවන්. මේකත් අපිට සක්ෂන් කප්ස් දෙකක් එක්ක ක්ලිප්ස් හම්බෙලා තියෙනවා.
අපිට මේ සක්ෂන් කප්ස් යූස් කරලා අපිට පුළුවන් මේක ටැංක් එකේ ගානට මවුන්ට් කරගන්න. ඉතින් මේ තමයි මේකට හම්බ වෙන මේ හෝස් ටික බලා ගන්න පුළුවන්. මේකේ හොඳ ක්වොලිටි හෝසස් දෙකක් අපිට හම්බ වෙනවා. මේකේ හෝස් එක අපිට බලා ගන්න පුළුවන්. මේ හෝස් එකේ මේ තියෙන අවුට්ලට් එක. මේ අවුට්ලට් එකට අපිට පුළුවන් මේකේ තියෙන මේ මෝටර් එකට ගානට ෆික්ස් කරගන්න. ටැංක් එකේ මෝටර් එක through කෙලින්ම මෝටර් එක through යන්නේ මෙතන ෆිල්ටර් වෙච්ච වතුර. ඒක තමයි මේ ෆිල්ටර් එකේ අවුට්ලට් එක. මේක මේ විදිහට ෆික්ස් කරගන්න පුළුවන් වගේම මේ තමයි මේකේ ඉන්ලට් එක. මේ ඉන්ලට් එකේ හෝස් එකත් ඒ අපි කලින් ෆික්ස් කරගත්ත විදිහටම මේ ආකාරයට පහසුවෙන් ෆික්ස් කරගන්න පුළුවන්. මේ විදිහට මේක ෆික්ස් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේක ටැංක් එකේ මවුන්ට් කරගන්න මේ ආකාරයට. මේකේ ඉතුරු කොටස අපිට ෆිල්ටර් එකේ টොප් එකේ ඉන්ලට් එකට මේ විදිහට ෆික්ස් කරගන්න පුළුවන්. මේ තමයි මේ ෆිල්ටර් එකේ සම්පූර්ණ සෙටින් අවුට් එක. අපිට බලා ගන්න පුළුවන් මේකේ ඉන්ලට් එක උඩින් ෆික්ස් වෙන්නේ. ඒත් එක්කම මෝටර් එකට මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ අවුට්ලට් එක ෆික්ස් වෙනවා. මේක අවුට්ලට් එකේ ටයිප්ස් දෙකක් තියෙනවා. ෆ්ලෝ ස්ටයිල්ස් දෙකකට අපිට ෆික්ස් කරගන්න පුළුවන්. මේ වගේ තනි ෆ්ලෝ එකක් ෆික්ස් වෙන තැනකුත් අනිත් එක මේකේ වැඩි රේන්ජ් එක වෝටර් ෆ්ලෝ එකක් තියෙන පාර්ට් එකක් විදිහට මේකේ පාර්ට් ස්ටයිල්ස් දෙකකට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපි මේ කැනිස්ටර් ෆිල්ටර්ස් යූස් කරනකොට මේකේ ෆිල්ටර් මීඩියාස් මාස 3කට පාරක් අනිවාර්යෙන් රීප්ලේස් කරන්න මතක තියාගන්න ඕනේ. මේකේ මෝටර් එකේ ඉම්පෙලර්ස් මැග්නට් ඒවා ගානට බ්‍රෂ් කරන්න මතක තියාගන්න ඕනේ. මොකද මේවා ඇතුලේ ඩස්ට් එක ස්මූත් පාටිකල්ස් බැඳුනට පස්සේ මේවයි ප්ලේ එකක් ඇති වෙන්න පුළුවන්, ගෙවෙන්න පුළුවන්. එතකොට මේවා පර්ෆෝමන්ස් ඉබේම අඩු වෙලා යනවා. ඉතින් මේ වගේ දේවල් මතක තියාගන්න ඕනේ අපි මේවා අනිවාර්යයෙන්ම පාවිච්චි කරනවා නම්. ඉතින් මේ ෆිල්ටරේෂන් සිස්ටම් එක ස්ටාර්ට් කරන්න කලින් ඇත්තටම අපි මතක තියාගන්න ඕනේ අපේ මේ කැනිස්ටර් එක වතුර ෆිල් කරගෙන ඉන්න. මේක ඇතුළට වතුර ෆිල් කරගත්තට පස්සේ තමයි මේක ස්ටාර්ට් කරන්න අවශ්‍ය වෙන්නේ. අපිට මේ අවුට්ලට් එක through අපිට පුළුවන් මේකේ ෆ්ලෝ රේට් එක ෆ්ලෝ ප්ලේස් එක ඇඩ්ජස්ට් කරගන්න, ෆ්ලෝ ඩිරෙක්ෂන් එක ඇඩ්ජස්ට් කරගන්න. මේ වගේ 360 රොටේට් කරලා අපිට පුළුවන් මේකේ ෆ්ලෝ ඩිරෙක්ෂන් එක අපිට කැමති විදිහකට කැමති සයිඩ් එකකට මේකේ ෆ්ලෝ එක වෙනස් කරගන්න. ඒ වගේම මේකේ අනිත් පාර්ට් එක තමයි අපි කලින් යූස් කරේ. මේකට අපිට පුළුවන් මේ විදිහට මේ ආකාරයේ වෝටර් ඩිරෙක්ෂන් එක අපිට ෆ්ලෝ එකක් දෙන්න පුළුවන් මේ අවුට්ලට් එක යූස් කරලා. යාළුවෝ මේ වගේ ඉතින් මේ ෆිල්ටරේෂන් සිස්ටම් එක ලීටර් 130ක වගේ වෝටර් කැපැසිටි එකට අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේක හොඳ ක්‍රිස්ටල් ක්ලියර් වෝටර් සොලියුෂන් එකක් හොයන සිස්ටම් එකකට යූස් කරන්න පුළුවන්. අතන මේක නැනෝ ටැංක් වලට කුඩා ප්‍රමාණයේ ටැංක් වලට හරියන කැනිස්ටර් ෆිල්ටර් එකක්. මේක ඉතා කුඩා ඉඩක සම්බන්ධ කරන්න පුළුවන් වගේම මේකට අවශ්‍ය හෝසස් හැම දෙයක්ම ඇසසරිස් ෆිල්ටරේෂන් පැඩ්ස් පවා අපිට
ෆ්‍රී හම්බ වෙනවා මේ සිස්ටම් එක through. මේක Samsung brand එකකින් එන හොඳ කැනිස්ටර් ෆිල්ටර් එකක් නැනෝ ටැන්ක්ස් වලටම විශේෂයෙන් හදපු. ඉතින් ඇත්තටම මේ ෆිල්ටරේෂන් සිස්ටම් එක ගැන ඔයාලට වැඩි විස්තරයක් දැනගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් ඉසුරක් කරන වෙබ්සයිට් එක through මේ ගැන වැඩි විස්තරයක් දැනගන්න. අපේ channel එක subscribe කරේ නැත්නම් දැන් අපේ channel එක subscribe කරන්න, මේ වීඩියෝ එක like කරන්න, share කරන්න. අපේ Facebook page එකට like එකක් දාන්න. ඉතින් especially මේ කියන්න ඔයාලට අවශ්‍ය කරන ඕනම aquarium මැසරයක් fish food වර්ගයක් ඉසුරක් කරන වෙබ්සයිට් එක through online මිලදී ගන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකේ ඉක්මනට හම්බෙමු.